දැන් අපිට අවසාන කොටස තියෙන්නේ. ඒ තමයි අපේ ළමයාට හොයාගත්ත ජෙට් පැක් එක යොදාගෙන නැවත පෘථිවියට එන්න උදව් කරන එක. දැන් ළමයා ජෙට් පැක් එක තියෙන තැනට ගියපු ගමන් ළමයා හා ජෙට් පැක් එක කියන දෙකම ඉහළට ගමන් කරන්න අඳබන්න ඕනේ. අපි දන්නවා ස්ප්‍රයිට් එකක් යම් ක්‍රියාවක් කරන්න පටන් ගන්න අපි යොදාගන්නේ ස්ප්‍රයිට් begins block එක. මම ඒ නිසා behavior ක්ලික් කරනවා. දැන් sprite begins block එක drag කරනවා jump to block එක පහළට. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා අපි ළමයා තෝරමු. ඉහළට ගමන් කරනවට කියන්නේ moving north කියලා. ඒ නිසා මම නැවත behavior ක්ලික් කරලා කොළ පාට blocks වලින් moving north කියන block එක තේරුවා. මේ block එක begins ඉදිරියට drag කරනවා. දැන් මෙහෙම තිබ්බොත් ඉහළට යන්නේ අපේ ළමයා විතරයි. ළමයා ඉහළට යන්නේ ජෙට් පැක් එකත් එක්කමයි. ඒ නිසා අපි ජෙට් පැක් එකත් ඉහළට යවන්න අවශ්‍ය වෙනවා. අපි ඒ කොටස නිර්මාණය කරමු. මම ඒ නිසා behavior ක්ලික් කරනවා. දැන් sprite begins block එක මේ විදිහට drag කරගන්න. දැන් පුංචි ඉතලේ ක්ලික් කරලා අපි ජෙට් පැක් එක තෝරමු. ඉහළට ගමන් කරන විට කියන්නේ moving north කියලා. ඒ නිසා මම නැවත behavior ක්ලික් කරලා කොළ පාට blocks වලින් moving north කියන block එක තේරුවා. ඒ block එක drag කරලා begins ඉදිරියෙන් තියෙනවා. දැන් run button එක ක්ලික් කරලා arrow keys වලින් ළමයා jetpack එක ළඟට move කරන්න. බලන්න jetpack එකේ touch වෙන ගමන් ළමයා jetpack එක යොදාගෙන ඉහළට යන විදිහ. මේක ඔයාලා හැදුවා නම් ඔයාලා හරිම දක්ෂයි. දැන් නැවත reset button එක ක්ලික් කරන්න.